හොටෙල් ගෙස්ට් 15ක ඩිස්කවුන්ට් එකක් දෙමුද? හැබැයි ඔයාගේ හොටෙල් එකට කීයක්වත් වියදම් නොවන විදියට මේක කරන්න පුළුවන්. ඔයාට තියෙන්නේ මීඩියම් හෝ ලාජ් ස්කේල් හොටෙල් එකක් නම් මේක ලේසියෙන්ම කරන්න පුළුවන්. ඔයාට දැනට හොටෙල් එකට වෙබ්සයිට් එකක් තියෙනවා නම් මේක ගොඩක් ලේසි. හැබැයි හොටෙල් එකට වෙබ්සයිට් එකක් නැත්තම් ඔයාට මුලින්ම කරන්න වෙන්නේ හොටෙල් එකට වෙබ්සයිට් එකක් හදාගන්න වෙනවා. ඊළඟ ස්ටෙප් එක තමයි ඔයාගේ හොටෙල් වෙබ්සයිට් එකට රූම් බුකින් සිස්ටම් එකක් ඉන්ටිග්‍රේට් කරගන්න. Booking.com එක හරහා ඔයා රුපියල් 50,000ට විකුණන රූම් පැකේජ් එක ඔයාගේ වෙබ්සයිට් එකේ බුකින් එන්ජින් එක හරහා ඔයාට රුපියල් 40,000කට දෙන්න පුළුවන් කිසිම වියදමක් නැතුව. ඔයාට මේ ඔෆර් එක සෝෂල් මීඩියා වල, ඒ කියන්නේ Facebook වගේ ඒවායි පබ්ලිෂ් කරන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඔයාට පුළුවන් ගෙස්ට්ලාගේ තව ඇට්‍රැක්ෂන් එක ගන්න. ඉතින් ඔයාටම කියලා දැන් බුකින් එන්ජින් එකක් තියෙන නිසා ඔයාට ලෝකල් ගෙස්ට් කෙනෙක්ගෙන් වුණත් ලේසියෙන්ම පේමන්ට් එක කලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ වගේ එන්ජින් එකක් ඔයාගේ වෙබ්සයිට් එකට ඉන්ටිග්‍රේට් කරගත්තොත් මේක ලොං ටර්ම් සස්ටේනබල් සොලියුෂන් එකක් වෙනවා..